සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ABRSM Grade 3 සංගීත විභාගයේදී ගොඩක් වටින පාඩමක් විදියට ගැනෙන ledger lines, octave sign, ඒ වගේම octave transposition කියන මාතෘකා ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් ledger lines සම්බන්ධව. ඔයාලට මතක ඇති මගේ grade 1 සහ grade 2 වීඩියෝ මාලාවේදීත් ledger lines ගැන කියලා දුන්නා. ඉතින් දැන් ඔයාලට තිරේ පේනවා ඇති grade 3 වලට තියෙන ledger lines මොනවද කියන එක. treble clef එකේ සහ bass clef එකේදී upper ledger line 4ක් සහ lower ledger line 4ක් විදිහට අපට ledger lines ගැන ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ මේ ledger lines පිහිටන තැන්වල තියෙන notes වල letter names අනිවාර්යයෙන්ම මතක තියාගෙන ඉන්න ඕන. ඒ වගේම මේ ledger line සම්බන්ධව විභාගයේදීත් ගොඩක් ප්‍රශ්න අහනවා. ඉතින් මම අද ඒ දේවලුත් සාකච්ඡා කරන ඔයාලත් එක්ක වීඩියෝ එක අවසානයේදී මේ ledger line සියලුම දේවල් ටික ඔයාලා ඉතාම හොඳින් මතක තියාගන්න ඕන කියන එක මුලින්ම මම කියනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් octave sign එක පිළිබඳව. දැන් ඔයාලට තිරේ පේනවා ඇති bass දෙකක music එකක් තියෙනවා. මේකෙදි පළවෙනි බා එකේදී ledger line 4ක් දක්වා music ලියලා තියෙනවා. දෙවෙනි එකේදී stave එක ඇතුළේදීම තමයි notes ලියලා තියෙන්නේ. ඉතින් මේකෙදි මේ bass දෙකේම sound එක එකම විදිහට තමයි අපට ඇහෙන්නේ. ඒකට හේතුව තමයි පළවෙනි බා එකේ ලියලා තියෙන music එකම තමයි දෙවෙනි බා එකේදීත් ලියලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතෙන්දි සංකේතයක් දාලා තියෙනවා. octave sign එක තමයි මේක 8PA කියලා. ඉතින් මෙන්න මේ විදිහට දාලා තිබ්බොත් ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ මේක වාදනය කරනකොට octave එකක් උඩින් තමයි වාදනය කරන්න ඕන. ඒ කියන්නේ මේ පළවෙනි බා එකේ තියෙන විදිහට තමයි වාදනය කරන්න ඕන. හොඳයි. දැන් ඔයාලට තිරේ පේන මේ රූප සටහනත් හොඳින් අධ්‍යයනය කරන්න. මේකෙදී පළවෙනි රූප සටහනේදී ඔයාලට පේනවා ඇති බා නම්බර් 2 එකේදී ledger lines 3ක් දක්වා පහළට notes ලියලා තියෙනවා. ඉතින් මෙන්න මේකම තමයි ඊළඟ රූප සටහනේදී ඔයාලට පේනවා ඇති 8VB කියලා දාලා තියෙනවා. ඉතින් මේකෙන් අදහස් කරන්නේ මේ ලියලා තියෙන notation එකේ දෙවෙනි බා එක A note එක තියෙනවා. එහෙනම් මේ A note එකේ ඉඳලා තියෙන මේ notes ටික ඔක්කොම octave එකක් පහළින් තියෙන A note එකෙන් තමයි play කරන්න කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ දේවල් ඔයාලා හොඳින් අධ්‍යයනය කරන්න ඕනේ. ඉතින් මේ දේවල් ඔයාලට හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේවට සම්බන්ධව තියෙන තවත් උදාහරණ පොත්පත් කියවලා මේ සම්බන්ධව හොඳ අවබෝධයක් ලබා ගන්න කියලා මම ඔයාලට කියනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේ ledger lines ඒ වගේම octave sign වලින් එන ප්‍රශ්න වලට උත්තර ලියන්නේ කොහොමද කියන එක. ඒ වගේම octave transposition කියන එක ගැන මම මේ ප්‍රශ්න වලට උත්තර ලියද්දි ඔයාලට කියලා දෙන්නම්. දැන් ඔයාලට තිරේ පේනවා ඇති ledger line සම්බන්ධව ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. select the name of this note. මේ note එකේ නම අහන්නේ. දැන් ඔයාලට මතක ඇති second ledger line එකේ තියෙන්නේ C note එක. මේකත් කලින් විදියම ප්‍රශ්නයක් ledger lines වලට සම්බන්ධයි. ඉතින් මෙතෙන්දිත් අහන්නේ මේ note එකේ letter name එක. මේ වගේ ප්‍රශ්නයකට ඔයාලා උත්තර ලියනකොට අනිවාර්යෙන්ම key signature එක ගැන හොඳ අවබෝධයකින් ඉන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති bass clef එකේ මෙතන තියෙන්නේ F note එකක්. key signature එකෙන් F එක sharp වෙලා තියෙනවා. එහෙනම් මේ note එක F sharp note එකක්. හොඳයි. දැන් ඔයාලට පේනවා ඇති මේක octave transposition කියන මාතෘකාවට අදාළ ප්‍රශ්නයක්. ඉතින් මෙන්න මේකට කොහොමද උත්තර ලියන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මේකෙදි කියලා තියෙන්නේ මේ දීලා තියෙන 3 statements වල හරිද වැරදිද කියන එක තමයි කියන්න තියෙන්නේ. මුලින්ම තියෙනවා A and B are the same pitch. A කියන බා එකයි B කියන බා එකයි same pitch එකේලු තියෙන්නේ. දැන් ඔන්න ඔයාලට මෙතෙන්දී හොඳට මතක තියාගන්න ඕනේ මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියනකොට දැන් ඔයාලගේ පළවෙනි note එක තියෙන්නේ middle C එකට උඩින් තියෙන D එක. එතකොට බලන්න B එකේදී middle C එකට උඩින් තියෙන D එකද තියෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති C එකේදී තියෙන්නේ middle C එකට උඩින් තියෙන D එක. මොකද මේක bass clef එකේ තියෙන්නේ. key signature එකත් සමානයි. time signature එක සමානයි. ඉතින් ඔයාලා හොඳින් අධ්‍යයනය කරලා බලන්න මේකේ මේ තියෙන A B කියන දෙකේම notes ටික ඔක්කොම එකම සමානයි. එහෙනම් මේක හරි කියලා තමයි අපි ලියන්නේ. හරි. දැන් ඔයාලට පේනවා ඇති ඊළඟ ප්‍රශ්නේ B is 1 octave higher than C. C
C වලට වැඩිය ඔක්ටේව් එකක් උඩින්ලු B එක තියෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි අපට බලන්න තියෙන්නේ හරිද වැරදිද කියලා. දැන් ඔයාලා බලන්න middle C එකට උඩින් තියෙන D note එක තමයි තියෙන්නේ first note එක. ඒ වගේම මෙතන තියෙනවා middle C එකට පහළ තියෙන D එක. දැන් මෙතෙන්දි බලන්න ඕනේ D note එක උඩින් තියෙනවා නම් ඔක්ටේව් එකක් උඩින් තියෙනවා නම් මෙන්න මෙතන තියෙන D එකට තමයි එන්න ඕනේ. එහෙනම් ඔයාලට පේනවා ඇති මේ හැම නෝට් එකක්ම B එකේ නෝට්ස් වලට සමානයි මේ නෝට්ස් එක ඔක්ටේව් එකක් උඩින් තිබුණා නම්. එහෙනම් මේකට අපි ලියන්න ඕනේ හරි කියලා. ඊළඟට තියෙනවා C is 1 octave lower than A. මේකෙදි කියන්නේ C කියන මේ බා එක A එකට වැඩිය ඔක්ටේව් එකක් පහළින්ලු තියෙන්නේ. ඉතින් මෙන්න මේක හරිද වැරදිද කියලා තමයි කියන්න තියෙන්නේ. දැන් බලන්න A එකේ පළවෙනි නෝට් එක තියෙන්නේ middle C එකට උඩින්. ඒ කියන්නේ C එකේ නම් middle C එක මෙන්න මෙතන තියෙන්නේ. middle C එකට උඩින් තියෙන D නෝට් එක තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන D එකේ ඉඳලා ඔක්ටේව් එකක් පහළ තමයි තියෙන්නේ C එකේ D එක. ඒ කියන්නේ C කියන section එකේ D නෝට් එක first නෝට් එක තියෙන්නේ ඔක්ටේව් එකක් පහළින්. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ A කියන කොටසේ තියෙන නෝට්ස් වලට වැඩිය ඔක්ටේව් එකක් පහළින් තමයි C කියන එකේ නෝට්ස් ටික පිහිටලා තියෙන්නේ. ඒ කියන්නේ C is 1 octave lower than A. එහෙනම් මේක හරි කියලා තමයි අපි දාන්න ඕනේ. හොඳයි දැන් ඊළඟ ප්‍රශ්නෙත් එක්ක අපි ඉන්නේ. මේකෙදි කියන්නේ select the correct clef to make this note D. මේ දීලා තියෙන නෝට් එක D නෝට් එකක් වෙන්න නම් මේකට දාන්න ඕන clef එක මොකක්ද කියලා තමයි අපෙන් අහන්නේ. මේකට අපි treble clef එකක් දැම්මොත් ඔයාලට තේරෙනවා ඇති මේ නෝට් එක D නෝට් එකක් වෙනවා කියන එක. ඒ වගේම bass clef එකක් දැම්මොත් මේ නෝට් එක D එකක් වෙන්නේ නැහැ. එහෙනම් මේකට දාන්න ඕන treble clef එකක්. මෙන්න මේ ප්‍රශ්නෙත් ඔයාලට පේනවා ඇති Octave Transposition කියන මාතෘකාව යටතේ තියෙන ප්‍රශ්නයක්. ඉතින් මේකෙදි කියන්නේ identify which of the following shows the bar above correctly rewriting 1 octave lower. මේ දීලා තියෙන මියුසික් එක 1 octave එකක් lower ලියලා තියෙන එක තමයි අපිට මෙතනින් මාක් කරන්න තියෙන්නේ. මේ වගේ ප්‍රශ්නයකට ඔයාලා උත්තර ලියනකොට ඔයාලා බලන්න ඕනේ මෙතන තියෙන්නේ third space එකේ C note එක. එතකොට 1 octave එකක් low කරනවා කියන්නේ මෙන්න මෙතන තියෙන middle C එකෙන් තමයි first note එක පටන් ගන්න ඕන. එතකොට ඔයාලට පේනවා ඇති අපි පළවෙනි එක ගත්තොත් පළවෙනි එකේ පළවෙනි note එක හරි. දෙවෙනි note එක හරි. ඒ වගේම තුන්වෙනි note එක බලන්න. තුන්වෙනි note එකත් හරි. හතරවෙනි note එක හතරවෙනි note එකත් හරි. මොකද G එකක් තියෙන්නේ මෙතනත් G එකක් තියෙන්නේ. පස්වෙනි note එක පස්වෙනි note එකත් හරි. එහෙනම් මේකේ හරි උත්තරේ තමයි මෙන්න මේ පළවෙනි එක. මේ ප්‍රශ්නේදී කියන්නේ identify which of the following shows the bar above correctly rewriting 1 octave higher. මේ දීලා තියෙන මියුසික් එක ඔක්ටේව් එකක් හයි කරලා ලියලා තියෙන්නේ මොකේද කියලා අහනවා. දැන් ඔයාලට පේනවා ඇති මේකේ පළවෙනි නෝට් එක තියෙන්නේ F නෝට් එකක්. එතකොට 1 octave high කරනවා කියන්නේ මෙන්න මෙතන තියෙන fourth line එකේ F එක තමයි අපේ first note එක වෙන්න ඕනේ. දැන් පළවෙනි එකේ ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඇති මේ notes ටික සංසන්දනය කරලා බලපුවාම පළවෙනි එක වැරදි කියලා. දෙවෙනි එකේදී first note එක ලියලා තියෙනවා හරි. හැබැයි second note එකේදී ලියලා තියෙන note එක වැරදි. දැන් second note එකේදී තියෙන්නේ E note එකක්. එතකොට මේකේ තියෙන්නේ D note එකක්. එහෙනම් දෙවෙනි එකත් වැරදි. ඉතින් මේකෙදි හරි උත්තරේ වෙන්නේ මෙන්න මේ තුන්වෙනි උත්තරේ. ඒකට හේතුව තමයි ඔයාලට පේනවා ඇති middle C එකට octave දෙකක් පහළ තියෙන F එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ note එකේ octave එකක් high කරලා ලියනවා නම් ලියන්න ඕනේ මෙන්න මෙතන F එක. ඉතින් මෙන්න මේ F එක තමයි මෙන්න මෙතන මේ middle C එකට පහළින් හම්බෙන පළවෙනි F එක විදියට ලියලා තියෙන්නේ. එහෙනම් මේ notes හැම එකක්ම ලියලා තියෙනවා හරි. ඔයාලා හොඳින් බලන්න. F note එක හරි. D note එක හරි. A note එක හරි. B note එක හරි. C sharp note එක හරි. එහෙනම් මේකේ හරි උත්තරේ විදියට අපට ගන්න පුළුවන් මෙන්න මේ තුන්වෙනි එක. ඉතින් මෙන්න මේ විදිහේ ප්‍රශ්න තමයි ledger lines, octave sign, ඒ වගේම octave transposition වලින් එන්නේ. ඉතින් මේ පාඩම ගොඩක් වැදගත් පාඩමක්. මම හිතනවා අද මගේ වීඩියෝ එක ඔයාලට යම්කිසි මට්ටමකට උදව්වක් වෙන්න ඇති කියලා ඔයාලගේ සංගීත වැඩ කටයුතු වලදී. ඉතින් අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා.
සුබ දවසක්.